අද ධර්ම දක්ෂිනාව වෙනුවෙන් ධර්ම දේශනාවට වැඩම කොට වදාළ දේශකයන්න් වහන්සේ මොරටුව ලුණාව උයනපාරේ බෝධිරාජාරාමාධිපති කළුබෝ විටියන රුවන්කන්ද රාජමහා විහාරවාසී කොළඹ විශ්වවිද්‍යාලයේ සිංහල අධ්‍යනාංශයේ මහාචාර්ය පූජනීය අගලකඩ සිරිසුමන ස්වාමින් වහන්සේ අවසරයි ස්වාමින් වහන්ස සාදු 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 සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස වාසනාවන්ත පින්වත්නි හැම දිනාටම පින්බර රාත්‍රියක් වේවා සෙත් වේවා සුවපත් වේවා නිදුක් නිරෝගී සුවයම සැලසේවා සෞඛ්‍ය සම්පන්න ජීවිතය ඉතාම උතුම් බුදුරජාණන් වහන්සේ ආරෝග්‍ය මිච්ඡේ පරමංච ලාභං යනුවෙන් දේශනා කොට වදාළේ එයයි සෞඛ්‍ය සම්පන්න වීමම මනුෂ්‍යයෙකුගේ ජීවිතයකට පරම ලාභය වන බවයි එයින් කියවුනේ අපිට අද දවසේ මේ පරම ලාභය අහිමි වෙමින් බොහෝ දෙනෙක් ආතුරයන් බවට පත් වෙමින් තිබෙන වටපිටාවක අපි හැම මොහොතක් මොහොතක් පාසා අපේ සිතුවිලි අපේ වදන් සියල්ල සුවපත් ලෝකයක් වෙනුවෙන් ප්‍රාර්ථනාවන් තබා ගන්නටයි අපි ක්‍රියා කළ යුත්තේ එබැවින්ම ඔබ හැම දිනාටම සියලු ආකාරයෙන් නිදුක් නිරෝගී ජීවිතයක් සැලසේවා අද දහම් දෙසුමට පින්බර දායකත්වයෙන් ක්‍රියා කරන්නේ තිස්ස මහරාමේ පදිංචි රුවිනි දියණිය නලින්ද බෑනනුවන් සහ රසික පුතණුවන් විසින් සැප්තැම්බර් මාසයේ 10 වෙනි දිනට යෙදෙන 62 වෙනි ජන්මදිනය ආදරණීය මෑණියන් වහන්සේගේ 62 වෙනි ජන්මදිනය වෙනුවෙන් නිදුක් නිරෝගී දීර්ඝායුෂ ප්‍රාර්ථනා කිරීම ප්‍රධාන අරමුණු කොටගෙනයි අද මේ පින්වතුන් මේ සඳහා තම දායකත්වයෙන් ක්‍රියා කරන්නේ ඒ සියලු ප්‍රාර්ථනාවන් ඉෂ්ට සම්මුද වේවායි අපි මේ මොහොතේ සත්පතමින් ආශිර්වාද කරමිනුයි ධර්මදේශනාවට ප්‍රවේශය ලබා ගන්නේ අන්තර්ජාල සටහනක සඳහන් වූවා ධර්මයමයි අද දවසේ අපට තියෙන පිහිට කියලා අපි ජීවිත පිළිබඳව අවිනිශ්චිත වටපිටාවක් මුළු ලෝකයටම උදා වෙලා තියෙන පරිසරයක මොහොතක් ධර්මය සිතන්නට පුළුවන් නම් ධර්මානුකූලව තමන්ගේ සිතුවිලි ගොඩනගා ගන්න පුළුවන් නම් එයමයි අපට තිබෙන එකම සැනසෙල්ල මේ නිර්මාණය ඒ පිළිබඳවයි ඒ නිසා ඔබ හැම දිනාටම ආශිර්වාදය ලබන්නට සුදුසු ලස්සන නිර්මාණයක්
හිත් රිදුම් දෙන දෙයක් ඇත්නම් ඒ බැඳුම්වල තරමමයි ලැබී ඇති දුක සැපක් වෙයිනම් සංසාරික කල කර්මයයි නොලැබ ඇති දේ ගැනම හිතලා රැස් කරන්නේ පාපයයි සෑම භවයෙම දැවෙන වැළපෙන මෝහ සිත් හරි අසරණයි විඳින විඳවන නොඑක් දෙයකම නිර්මාණකරු තමන්මයි සෑම කෙනෙකුම ගෙවිය යුත්තේ සංසාරික ණය පොතයි ලෝභයෙන් තව එකතු කර කර මුලා වෙන්නේ කුමටදැයි මොනව තිබුණත් කොම උන්නත් සියලු දේ හැර යා යුතුයි හිත නිමාලන දෙයක් වෙයි නම් ඒ බුදුන් දෙසු ධර්මයයි අරුත දැනගෙන කරන කාර්ය සසර ගමනට මහමෙරයි අත් හැරපු තැන තියෙන සැනසුම නිමක් නෑ එය අපමණයි බුදු හිමිගේ මග යන්න හැකිනම් එතන ඇත්තේ නිවීමයි නමක් ගමක් සඳහන් නොවන අන්තර්ජාලයේහි ප්‍රකාශනයක් සැබවින්ම ලස්සන වචන ලස්සන අදහස් හිතට සරලව බණ උගන්වන්න කිසියම් කවිත්වයකින් පිරිපුන් කෙනෙකුගේ ඊටාම ලස්සන නිර්මාණයක් හැටියට මේ අපට අගය කරන්නට පුළුවන් අත්හැරපු තැන තියෙන සැනසුම නිමක් නෑ එය අපමණයි කොච්චර ලස්සන පාඩමක්ද අත්හැරපු තැන තියෙන සැනසුම නිමක් නෑ එය අපමණයි කාටත් අත්විඳින්න පුළුවන් එහෙමනම් අල්ලාගෙන සිටින හැම තැනකදීම එතන නම් සැනසුමක් නෑමයි ඉතින් ඒක නිසා අපි මේ සංසාර ගමනේදී බොහෝ දේ දැඩිව අල්ලා සිටීමෙන් අපට හිමිවන අපමණ දුක් දුම්නස් විඳිනමාට වඩා ඒ සමග තිබෙන බොහෝ බැඳීම් ටිකක් සරල කරගෙන අපේ ඇවතුම් පැවතුම් සකසා ගන්න අපට පුළුවන් නම් අපිට බුදු හිමිගේ මග යමින් නිවන සාක්ෂාත් කර ගැනීම අමාරු අපහසු කාර්යයක් නොවන බවයි මේ ලස්සන නිර්මාණයෙන් ඔබට කියලා දෙන්නේ අද අප ඔබට ඉදිරිපත් කරන්නේ පූජාවලි ධර්මදේශනා මාලාවෙහි 93 වැනි දහම් දෙසුම 26 වැනි පරිච්ඡේදයේ ඊටාම අපූර්ව තොරතුරු රාශියක් කියවෙන ඊටාම ලස්සන සිදුවීම් මනහර සිදුවීම් ඒ වගේම බුදු පුත් හිමියන් සජීවීව දුටු දෑමෙන් අප වෙත මේ ගෙනෙන කරුණු කාරණා ඔබ වෙතට හැකිතා මා රැගෙන එන්නේ අපිට එදා මේ සිදුවීම් සමග සිටින්නට නොහැකි වීම නිසාම තවමත් මේ සංසාරේ සංචාරය කරනවා ඒ නිසා අපි මේ සංචාරය නිමාවක් දැක ගන්නට එසේ නිමා දුටු අතීත මිනිසුන්ගේ ඒ ජීවිතය සක්සුදක්සේ දැක ගැනීමයි සැබවින්ම මෙහිදී අප ඔබට මඟ පෙන්වීමක් හැටියට සිදු කරන්නේ 92 වෙනි ධර්මදේශනාවේදී අපි ඔබට මතක් කළ කරුණු අද වචනකින් දෙකකින් සිහිපත් කිරීම වැදගත් රෝහිණී නදී ජලය බෙදා ගන්නට බැරිව සටන් බිමක් බවට පත්වෙච්ච තැනට වැඩම කළ තථාගතයන් වහන්සේ ජලයට වඩා මානව ජීවිතයක වටිනාකම කියා දුන්නට පස්සේ මේ සංග්‍රාමය අවසන් වුණා
යුධ බිමක් වෙන්නට තිබිච්ච තැන සංසුන් බිමක් බවට පත් වුණා සහජීවනය දෙපිරිස අතරම ගොඩ නැගුණා ඒ මොහොතේ මේ දෙපිරිසට ඇති වූ සතුට පළ කරන්නට මොකද කළේ සාක්‍ය වංශිකයන්ගෙන් කුමාරවරු 250යි කෝලිය වංශිකයන්ගෙන් කුමාරවරු 250යි 500ක් රාජකුමාරවරුන් බුදුහාමුදුරන්ට පූජ කළා බුදුහාමුදුරෝ පැවිදි කළා පන්සලට රැගෙන ගියා ඊට පස්සේ මොකද වෙන්නේ මේ කුමාරවරුන්ගේ තරුණ බිරින්දෑවරු ගෙවල් වලට ගිහිල්ලා තම ස්වාමි පුරුෂයන් මෙසේ පැවිදි වීම නිසා ඒ අයට ඇතිවෙච්ච ශෝකයේ කනගාටුව හරවා ගැනීමට ඒ අය නිතර නිතර අර තම ස්වාමි භික්ෂූන් වෙනුවෙන් ආහාර පාන ඒ වගේම ඔවුන්ට අවශ්‍ය ද ඒ වගේම විවිධ අදහස් පළ කළ ලිපි ලේඛන නිතර නිතර පිටක් කරන්න පටන් ගත්තා එයින් මොකද වුනේ ඒ භික්ෂුන්ගේ සිත් පෑරුණා. ඒ අය නැවත බිරින්දෑවරු ළඟට යන්න ඕනි කියලා හිතුවා. එහෙම හිතලා සසුනේ කලකිරුණා. කලකිරිච්ච බව දැනගත් බුදුරජාණන් වහන්සේ මේ අය අරගෙන ගියා එක්තරා ලස්සන තැනකට හිමාලයේ කුණාල නම් විල ළඟට ගෙනහිල්ලා කුණාල ජාතකය දේශනා කළා කුණාල ජාතකය දේශනා කළා කාම පසංගයේහි කාම පාසයේහි අහුවෙන්නෙපාය ඒ කාම පාසයන්හි ස්වરૂපය පසක් මහා සමය සූත්‍රය දේශනා කළා එයින් ධර්ම අවබෝධයට පත් වුණා හැම දිනාම ඊට පස්සේ බිරින්දෑවරු එවන දේවල් ඒගොල්ලෝ බාරගත්තේ නෑ පිළිගත්තේ නෑ ඒගොල්ලන්ටත් එන්න කිව්වා ඒගොල්ලෝ 500 මොකද කළේ ප්‍රජාපති ගෞතමීන් හමු වෙලා මේ අදහස පළ කළා ප්‍රජාපති ගෞතමිය බුදුහිමියන් ළඟට ගිහිල්ලා මේ අදහස පළ කළා බුදුහිමියන් තම සුළුමව කිරිමව ගෞතමිය ගේ ඉල්ලීම ප්‍රතික්ෂේප කළා කෙනෙකුට හිතන්න පුළුවන් බුදුරජාණන් වහන්සේ ඒ ප්‍රතික්ෂේප කිරීමෙන් කාන්තාව පිළිබඳ වැරදි ආකල්පයකින් ක්‍රියා කළා නේද ඇත්තටම බුදුරජාණන් වහන්සේ තරම් කාන්තාව ලෝකේ තාම ඉහළම තැනකට ගත් වෙනත් ශාස්ත්‍රවරයෙක් සොයා බලන්න අද අෆ්ගනිස්තානි කාන්තාවන්ට වෙලා තියෙන දේ බලන්න පාරට බහින්න තහනම් රාජකාරි කරන්න තහනම් මූණ වහන්නේ නැතුව ගෙදරවත් ඉන්න තහනම් කොයි තරම් කාන්තා පීඩනයක් ඇතැම් ආගමික ඉගැන්වීම් වලින් සිදු කර තියෙනවාද බලන්න අපේ රටේ කාන්තාවන් මොන තරම් මේ දේවල් දිහා බැලුවහම අපට ඔබට බුදු සමය නිසාලද නිදහස අභිමානය කොයිතරම් ඉහළ තැනකට පත්ව තිබෙනවාද කියලා බලන්න. ඒක නිසා බුදුහාමුදුරුවෝ ප්‍රජාපති ගෞතමියගේ මේ කාන්තා පැවිද්ද ප්‍රතික්ෂේප කිරීමෙන් කාන්තාව දෙවෙනි තැනකට පත් කරන්නට හෝ ඇය නොතකා හරින්නට හෝ ක්‍රියා කිරීම කිසි විටෙක සිදුනේ නැහැ. ඒක හොඳින් පරීක්ෂා කළ බැලුවහම අපට පෙනෙන්නේ කවරක්ද බුදුරජාණන් වහන්සේ කියන්නේ බුද්ධ ඥාණයෙන් සිදුවීම් දකින්න පුළුවන් ශාස්ත්‍රවරයෙක්. එනිසා භික්ෂුණී ශාසනය ආරම්භ වීම වහවහ කළ යුතු දෙයක් හැටියට දැක්කේ නැහැ. ඒකට තිබිච්ච එකම හේතුව තමයි ඒ වන විට භික්ෂු ශාසනය තුල පවා
නොඑක් ගැටලු ප්‍රශ්න ඇති වෙලා තිබෙන තිබුණා මොකද බොහෝ දෙන බොහෝ අපේක්ෂාවන් නැතිව භික්ෂු ශාසනයට ඇතුළු වෙලා හිටියා ඔවුන්ගේ විවිධ ගැටලු निराකරණය කරන්නට බුදුහාමුදුරන්ට මැදහත් වෙන්න සිද්ධ වුණා ශික්ෂාවන් පණවන්නට සිද්ධ වෙනවා හැම දෙයක් ගැනම නීති රීති ශික්ෂාවන් ප්‍රතිපදාවන් ප්‍රඥාප්තියින් පණවන්න සිද්ධ වෙනවා එතකොට භික්ෂු ශාසනය සංයමයකට පත් කරගෙන විනයගරුක තත්වයට පත් කරගෙන මිසක් භික්ෂුණී ශාසනයක් කෙරෙහි බුදුහාමුදුරෝ දැම්මම අපේක්ෂා නොකිරීම තමයි පින්වත්නි මේ පමාවට හේතුව කියන එක හැමෝම වටහා ගත යුතු වෙනවා අද අප එතෙන් සිට මේ තවදුරටත් ඉන්පස්සේ මොකද වෙන්නේ දැන් ප්‍රජාපති ගෝතමිය 500ක් දෙන තමන්ගේ දෙපස රජ බිසෝවරු තරුණ යෞවන බිසෝවරු නැවිලා මේ මහලු මව සමග මේ ඉල්ලීම කළහම ඒ ප්‍රතික්ෂේප වුණහම ඊළඟට මොකද උනේ වෙන්නේ කියලා කුතුහලයක් අපතුල තියෙනවා ඔවුන් අඬ අඬ ආපසු ගෙදර ගියාද කල කිරුණද එහෙම නැත්නම් සියලු වැඩ පැත්තකට දැම්මද පෙර වගේ නැවත භික්ෂූන්ට නොඑක් දේවල් යවන්න කියන පටන් ගත්තද නෑ මොනවද උන් කලේ කියලා අද දේශනා විදි පසක් කරමු අද දේශනාව මම තවදුරටත් මේ පරිච්ඡේදේ ඔබට මේ කාරණාවල තියෙන වැදගත්කම විශේෂයෙන් අප සමග එකතු වී සිටින පිම්බර ශ්‍රාවකයන් මේ රාත්‍රියේ නිදිවරා මේ පූජාවලි බුදුපුත් හිමියන්ගේ දැහැන්ගතව ලියා ඇති මේ කරුණ කාරණා කෙරෙහි බොහොම ආශාවෙන් අවධානයෙන් ඉන්න බව හොඳටම දැනගෙනයි මේ කරුණ ඔබ වෙනුවෙන් ඉදිරිපත් කරන්නේ අපි කෘතියට ප්‍රවේශ වෙමු එකල ස්වාමි දරුවෝ එනවරින් වැඩ විශාලා මහනුවර කූඨාගාර ශාලාවෙහි ලෝ වැඩ වඩ වඩා වාසය කරන සීක දැන් බුදුරජාණන් වහන්සේ මේ ශාක්‍ය කෝලිය ප්‍රශ්නය निराකරණය කරලා ඒ නගරෙන් නික්මිලා යනවා කොහාටද විශාලා මහනුවර අපිට නිතර වනපුතේ හම්බෙන නගරයක් එහි කූඨාගාර ශාලාව නගරය මැදේ තිබෙන රැස්වීම ශාලාව තමයි මේ කූටාගාර ශාලාව කියලා කියන්නේ. ඒ ශාලාවේ තමයි දැන් තථාගතයන් වහන්සේ වැඩ සිටින්නේ. එතකොට වැඩ වඩ වඩා එහෙමයි පූජාවලි හාමුදුරුවෝ කියන්නේ. වැඩ වඩනව කියලා කියන්නේ ලෝ වැඩ වඩ වඩා ලෝකයට අර්ථවත් දේවල් සිදු කරමින් වැඩ වාසය කරනවා එතකොට ප්‍රජාපති ගෝතමියට මොකද වෙන්නේ ප්‍රජාපති ගෝතමීන් වහන්සේ 500ක් බිසෝවරුන් කැඳවා අර පැවිද්දට යන්න දැන් කැමැත්ත පළ කර සිටින කෝලියනුවර සහ ශාක්‍ය වංශික මේ බිසෝවරු 500ට කතා කරලා කියනවා මෙහෙම දරුවෙනි බුදු ශ්‍රීන්ට පැවිදි නොදෙනසේක තුන් වාරයක් යාච්ඤා කොට පවා මා වැණියන්ට පැවිදි නොදුන්සේක එසේ හේයින් බුදුන් අනුදන්වා ගත නොහැක්ක අපි හැම දිනම මහනව ගොසින් බුදුන් දත් දකුම්හ ආන ඒ විදියට කල්පනා කෙරුවා දැන් අපේ පැවිද්ද ආයාචනා කළා ප්‍රතික්ෂේප කළා कल्पना करवाधि मुखद हिस्स मुडुकर
හිස මුඩු කරගත්ත පමණින් පැවිද්දෙක් වෙන්නේ නැහැ. කසාවත් පුරව ගන්නවා. අර රාජකීය කසීසලු ප්‍රතික්ෂේප කළා කසාවත් පුරව ගන්නවා. කසාවත් පුරව පමණින්ද පැවිද්දෙක් වෙන්නේ නැහැ. ඒ සඳහා ඒ පැවිදි ශීලය ලබා ගන්න ඕනේ පැවිදි කෙනෙකුගෙන් මයි. දැන් මේගොල්ලෝ ඒකට තමයි මේ බුදුහාමුදුරුවෝ ගාවට යන්න කල්පනා කරන්නේ. එසේ කළ බුදුහු අප හැම කෙරේ කළ අනුකම්පාවෙන් භික්ෂුණී ශාසනය අනුදක්නා සේක්ම යයි කියා හැම දෙනා ගිවිස්වා කෙස් වැටි කපා හැර සිවුරු පෙරවා මැටි පාත්‍ර අතින්ගෙන 500ක් දෙනා විශාල මහනුවර බලා නික්මුණු දැය. එතකොට දැන් ඔන්න බලන්න අවශ්‍යතාවක් කාන්තාව ඉටු කරගන්නට සම්බුද්ධ ශාසනයෙහි උද්ඝෝෂණයක් කළා වගේ සාමකාමී උද්ඝෝෂණයක්. ඒ සාමකාමී උද්ඝෝෂණය තුළ ඔවුන්ගේ අතේ තිබුණේ මැටි පාත්‍රය විතරයි. ඔවුන්ගේ කාන්තාව සැරසු කේශ කලාපයන් ඔවුන් දැන් ප්‍රතික්ෂේප කළා. කාන්තාව සැරසු විවිධාකාර ඇඳුම් මෝස්තර ඔවුන් සියල්ල ප්‍රතික්ෂේප කළා. කසාවතක්කින් ගත දවටා ගත සරසා ඔවුන් දැන් මේ මහා දිග මග කිඹුල් වත සිට විශාල මහනුවර දක්වා මේ දිග මග ගමන් කරන්නට මාර්ගයට පිවිසුණා. පෙරටුව යන්නේ ප්‍රජාපති ගෞතමයයි මහලු ගෞතමිය පසුපසින් 500ක් රාජකුමාරියෝ භික්ෂුණීන්ගේ ස්වරූපගෙන මැටි පාත්‍ර අතින්ගෙන සංසුන් ගමනින් විශාල මහනුවර කරා යන්නට පටන් ගන්නවා. එකල සාක්‍ය කෝලිය දෙනුවර රජදරුවෝ උන්වහන්සේ මහනව නික්මුණු බව අසා උපන් මහත් වූ කම්පා ඇතිව කිඹුල් වතින් 250ක් හා දෙව්දහනුවරින් 250ක් හා 500ක් රන් රත පෙරමගට ගෙනහැර ස්වාමීනි මේ රතයෙන් වැඩිය මැනව මේ රතයෙන් වැඩිය මැනවයි ආරාධනා කළහ. රජවරු හරියට කම්පා වුණා. රජ බිසෝවරු මෙලෙස පයින් ගමනාගමනයට බටවිට සුකොමල කතුන් කිසිදා පාරට බැස පයින් නොගිය කතුන් ඒ වගේම සමහර විට මාලිගාවෙන් බැහැරට යන විට අශ්ව කරත්තයක නැගී දෝලාවක නැගී මිසක් කිසි විටකත් මේ රාජකුමාරියෝ කවම කවදාවත් මෙසේ රළු ඇඳුමින් සැරසී පා වහනක්ද නොමැතිව මෙසේ ගමන් කළේ නැ කිසිදා. සැබවින් මවුන්ට දුක්බර ගමන් මගක් උනාමය. මෙය දරාගන්න බැරි වුණේ දෙපස රජවරුන්ට. ඔවුන් වහාම කරත්ත 500ක් සූදානම් කරනවා. ඒ කරත්ත 500 සූදානම් කළ 500 දෙනා ළඟ ගිහින් නවත්තලා කියනවා මේ විදියට ස්වාමීනි මේ රතෙන් වැඩිය මැනව මේ රතෙන් වැඩිය මැනව ඔය විදියට ළඟට ගිහිල්ලා මේ සෙමින් වඩන භික්ෂුණීන් බවට පත්වෙන්ට සූදානම්ව සිටින මේ රජකුමරියන්ට කියනවා. එකල අපි දැන් රතනගී අලංකාරයෙන් බුදුන් දක්නට ගියමෝ නම් ඒ බුදුන්ට ආදරත් නොවේ. තපසට අංගත් නොවේ. අප හැම මහත් වූ කාය ව්‍යසනයෙන් ගිය කල එම කරුණෙන් කරුණා උපදවා පැවිදි දෙනසේක. පයින් යාමෙන් දරුවෙනි අප හැමට මහත් වූ වැඩ වෙයි.
රත නොනැගෙම්මයි කියා 500ක් රත ආපස්සේම යවා පයින් නික්මුණා. ප්‍රජාපති ගෝතමිය මොකද කිව්වේ? ඒ නිසා ගෝතමිය කියනවා අපි මේ රතවල නැගිලා බුදුරජාණන් වහන්සේ ළඟට ගියාම කිසිම වෙහෙසක් අපට නැහැ. කිසිම වෙසනයක් අපට නැහැ. කිසිම මහන්සියකුත් අපට නැහැ. එතකොට අපි මේ පැවිද්ද ඉල්ලීමට සුකූප භූගී රතවලින් ආපු පිරිසක් බවට පත් වෙනවා. ඒක හොඳ විරෝධයක් නොවේ. ඒක හොඳ උද්ඝෝෂණයක් වන්නේ නැහැ. අපේ ඉල්ලීම සාක්ෂාත් කරගැනීමේහිලා බොහොම කටුක ස්වරූපයෙන්ම වේදනාවල් විඳමින්ම ඒ ඉල්ලීම ලබා ගැනීම සඳහා අපි කටුක ජීවිතයකින් යන්න ඕනි කියලා කිව්වා. ඒ විදිහට තමයි අවවාද අනුශාසනා ලැබෙන්නේ. ඒ නිසා පයින් යාම වැඩක් වෙන වැඩක් කියලා අනුශාසනාවක් කළා. පයින් යන්නේකින් ඇති වෙන සෙත මේ අයට කියලා දුන්නා. ඇවිද්ද පය දහස් වටී කියලා අපේ සිංහල කියමනකුත් තියෙනවා. ඒක පසුබිමේ ලස්සන කතාවකුත් තියෙනවා. නමුත් ඒ කියමන විතරක් අරගෙන බැලුවොත් බලන්න ඇවිද්ද පය දහස් වටී ඕනෑම අවශ්‍ය විශේෂයෙන් ශාරීරික සෞඛ්‍ය සම්පන්න බව එතන රැකෙනවා විතරක් නෙමෙයි මෙවැනි සුවිශාල ඉල්ලීම කෙනෙකුට ඉදිරිපත් කරන්නට යන විට ඒ සඳහා කරන්න තියෙන හොඳම කැපකිරීම පයින්ඥාම. ඒ නිසානේ විරෝධතාකරුව පාගමන් සංවිධානය කරන්නේ දවස් ගණන් සති ගණන් මාස ගණන් ඒ එස් ඒ එවිට තමයි ඒ අභියෝගයේ ප්‍රබලත්වයට පත් වෙන්නේ. බලන්න බණ පොතේ බොහොම ලස්සනට නූතන ඇතැම් විරෝධතා කරුවන් විසින් භාවිතාවට ගන්න ක්‍රියාවලියක් මේ ශාක්‍ය කෝලිය වංශික කාන්තාවන් එදා භාවිතාවට අරගෙන තියෙනවා. ඊළඟට දැන් මොකද වෙන්නේ? මේ අය කොහොමද යන්නේ? මේ අයට යනකොට මොනවද උනේ? අතරමඟදී මේ සුකුමාල දෙපා ඇති මේ යෞවනියන්ට පහසුවෙන් මේ දුර මග ගෙවා ගන්නට හැකි වුණාද? බලන්න පූජාවලි හාමුදුරුවෝ ඒ ගැන කියන දේ. ඇති වූ දවස් පටන් මතු මහලින් යටි මහලට බස්නා කළ පවා අනේකයි මං කිව්වේ උඩු මහලෙන් පහත මාලයට එනකොට උනත් වැසණයෙන් බස්නා වූ වැසණයකින් වස්නකින් ඒ කියන්නේ දෙපා අපි ඒකට තමයි පා වහන කියලා කියන්නේ. පාවහනකින් යුක්තවයි ඒ කුමාරියෝ බහින්නේ. හොපනෙගූ දර්පන භූමියෙහි සක්මන් කරන කල පවා රන් රුවන් මර වැඩියෙන් සක්මන් කරන්නා වූ රන් රුවන් මිරි වැඩි සංගල් ඒව දමාගෙන තමයි ඒගොල්ලෝ සක්මන් කරන්නේ. ගිනි තපිනා කල පවා මල දණ්ඩෙහි ගිනි ඉතා දැඩිය සඳුන් දඬෙහි ගිනි දුම මදක් දැඩියයි සලුපිලි පටපිලි තෙල් ගලා ගින්නෙන් ගිනි තපිනා වූ රහස් ගෙට පැන් ගෙට පිටත්වන වේලෙහි පවා බුමු තුරුණු අහස් වියන්හා සමගම ඇවිදිනා වූ පෙනෝනේද මේ රජකුමාරියෝ ජීවිත ගත කළ සුකූප භෝගී ජීවිතේ හැටි? අර රස්නය නැතන් ශීතල කාලේ ඒ සීතල දුරුකර ගැනීම සඳහා ගිනි තපිනා වේලේ ඒ රස්නයවත් එඟට වදින්න දෙන්නේ නැතුව ඉතාම හොඳ ඇඳුම් පැළඳුම් ඇඳ සිටිනා වූ ඒ වගේම රන් බුමු තුරුණු පැළඳගෙන ගමන් කරන විශේෂයෙන් පැන්ගෙට රහස්ගෙට ඒ වචන පාවිච්චි කළ තියෙන්නේ
නාන්න යනකොට ඒ වගේම අනිකුත් සෞඛ්‍ය සම්පන්න කටයුතු වලට ප්‍රවේශ වෙන විට පවා බුමුතුරුණු දාගෙන බුමුතුරුණු සහ අහස්වියන් උඩුවියන් යටිවියන් දෙපා වලට පොළවට බුමුතුරුණු වෙලලා තියෙන්නේ ඒ වගේම ඊට ඉහළින් උඩුවියන්ද සමගයි ඒගොල්ලෝ යන්නේ කුලයේ උපන් අති සුකුමාල වූ නිකන් නෙවෙයි සුකුමාල විතරක් කිව්වේ නෑ අති සුකුමාල වූ ශ්‍රීවන්ත වූ කුල දූන් හේයින් මුළු පතුල් ඉදි ඉදිම ඉඟිනි ඇටසේ බිබිලි නැගී සමහර බිබිලි ගැසී මහත් වූ කාය වසන විය කතා කරුවා උපමා භාවිත කරන්නේ කලාතුරකින් හැබැයි භාවිත කරන තැන එය හරිම සුදුසු උචිත සහ කියන්නට යන දෙය රසවත්ව ඉස්මතු වෙන්නට හේතු වෙනවා දැන් මේ සුකුමාල ලඳුන්ගේ මොලොක්කු පතුල් ඉදිමිලා බිබිල නැගිලා පැවතුණු ස්වභාවය ඉංගිනි ඇට වගේයි කියලා කිව්වා ඉංගිනි ඇට බලන්න බුද්ධ පුත්‍ර හාමුදුරුව ඉංගිනි ඇට අදත් ඉංගිනි ගැන අපි කතා කරනවා ඉංගිනි ඇට ගැන කතා කරනවා ඉංගිනි ඖෂධයක් හැටියට පාවිච්චියට ගන්නවා ඒ පතුල් වල ඇති වුණු ලේ බිබිලි දිය බිබිලි හරියට ඉංගිනි ඇට හා සමානව දැක්වුවා විශේෂයෙන් ලේ බිබිලි එකල මහා ප්‍රජාපතීන් වහන්සේ හා පන්සීයක් බිසෝවරු මහන ඌල බුදුන් දක්නට නික්මා නික්මුණා හූල ල ල කියලා කියවෙන්නේ මිනිස්සු කියන කතා ආරංචි මාත්‍ර දැක්වීම සඳහා යෙදුණු නිපාතය මිනිස්සු කතා කරනවා ඔන්න මහා ප්‍රජාපතීන් ගෝතමිය 500ක් අය සමග ගිහිල්ලා මහන වුණාලු බුදුන් දක්මනට ගියාලු මහත් වූ විඩායෙන් පයින් යෙත්ලු ඔය විදියට බොහෝ තැන බොහෝ අය කතා කරන්න පටන් ගන්නවා එකල ඒ දනව්වෙහි ශ්‍රීවන්ත වූ චාතුර් වර්ණනයෝ පෙර පෙර තමන් එනුවර බිසෝවරුන්ගේ රූප සම්පත් විශේෂයෙන් අසා දන්නා හේන් ඔවුන්ගේ රූප සම්පත් බලම්මයි ඒ ඒ දිගින් දිව අවුත් මහ මග ගලාගෙන උන්නාහු උන්වහන්සේ 500ක් රජදූන් පිරිවරා සංසුන් ගමනින් දසදික් නොබලා තවුස්වැසින් වඩනා ලෙස් දැක වැඳ පෙරලෙන්නාහුය මිනිසු කරපු දේවල් බලන්න මිනිසුන්ගේ ගෞරවය බලන්න ඒ වගේම මිනිස්සු කවදාවත් මේ රජකුමරියෝ මෙහෙම මාර්ගයේ යනවා දැකලා තිබුණේ නැහැ ඔවුන් යන්නේ මං කලින් සඳහන් කළ විදියට අශ්ව කරත්තවල නැගිලා බාහිර සමාජයෙන් ආවරණය වෙලා කිසියෙකුට ඔවුන් දකින්නට ඉඩ හසර තිබෙන්නේ නැහැ විශේෂයෙන් වර්ණ ભેදය දැඩිව තිබුණු බ්‍රාහ්මණ වටපිටාවේ චාතුර් වර්ණයක් තිබිච්ච පසුබිමක ඒ කාලේ පිළිගැනීමක් තිබුණා සුද්‍ර කෙනෙක් දැක්කහම දැක්කොත් මේ වගේ ඉහළ කුලවල අයගේ ඇස් දූෂ්‍ය වෙනවා කියලා ඒ තරම් සංකල්ප හැදිලා තිබුණේ මාතංග ජාතකයේදී තමයි මේ ගැන දිට්ඨ මංගලිකා කතාවේ ඉතාම ලස්සනට කරුණු කාරණා විවරණය වෙනවා දිට්ඨ මංගලිකාව මාතංග කියන සැඩොල් ලා දැක්කහම වෙච්ච දේ ඒක තමයි ඒ කාලේ සංකල්පය එතකොට දැන් මේ විදියට කවදාවත් පාරට බැහැලා ඇවිද්දේ නැති මේ කාන්තාව දැන් විවෘතව පාරේ යනේනවා දැකලා ඒක බලන්න විතරක් සෙනඟ පාර දිපැත්තට ආවලු
මේ දර්ශනය දකින්න මේ කාන්තාවන්ගේ චමත්කාරය දකින්න ආව විතරක් නෙමෙයි ඔවුන් මේ පාත්‍රෙහි මතේ තියාගෙන කසාවත් හැඳගෙන වටපිට නොබලා සංසුන්ව වඩින කතුන්ගේ ඒ සංයමයටම වැඳලු කොහොමද වැඳ කියන්නේ බිම පෙරලි පෙරලි වැඳ කියලා තමයි කියන්නේ ඒ විතරක් නෙමෙයි නොඑක් දානෝපකරණයන්ගෙන උත් පෙරමග ඒ ඒ තන්නේ සිට ස්වාමීනි අපට අනුග්‍රහ කළ මැනව අපට අනුග්‍රහ කළ මැනව නුඹ පුතණුවන් වහන්සේද මේ මග වඩනාසේක් අපගෙන් වැළඳුසේක අපට අනුග්‍රහ කළසේක අපගේ අරම ලැබිසේක අපට බණ දෙසූසේක නුඹද අපගෙන් වැළඳුව මැනවයි ආරාධනා කෙරෙති තාම ලස්සන වාර්තා කරන්නේ අපිට පේන්නේ නැද්ද සජීවීව ඒ මිනිස්සු පාර දෙපස්සට වෙලා මේ 500ක් තරුණ කතුන්ට මහන විශ්ගත් තරුණ කතුන්ට කියූ දේ බුදුහාමුදුරුවොත් මේ මග යනකොට අපේ දාණය පිළිගත්තා බුදුහාමුදුරුවොත් අපිට දහම් දෙසුවා බොහන්සලත් අපේ දාණය පිළිගන්න අපිට දහම් දෙසන්න අනුග්‍රහ කරන්න අපේ ආරාමයට එන්න මේ මේ විදියට ඒ විවිධ අය විවිධ දෙන ආරාධනා කෙරුවා සමහරු ඉදිමගිය පතුල් දැක පැන නැගි බිබිලි දැක ගැසි ගැසි ගිය බිබිලෙන් වහණය වන ලේ දැක බලන්න මේ කැපකිරීම කාටද කරන්න පුළුවන් මේ මොන තරම් සුවිශාල කැපකිරීමක්ද කියලා බලන්න ඉදිමගිය පතුල් පැන නැගි බිබිලි බිබිලෙන් වහණය වෙන ලේ ତතර අර බිබිලි ඔක්කොම පුපුරලා ලේ වහණය වෙනවා අඩිය තියෙන තියෙන තැන ලේ බින්දු ඒවා දැකලා මහ කරුණාවකින් මහ හඬින් හඬමින් වැළපෙමින් ඇත් වාහන අස් වාහන රත වාහන ඉන්දොලු කෑනම් ගෙනවුත් මේන් වැඩිය මැනව මේන් වැඩිය මැනව පතුල් වලට දුක් නොදුන මැනව යනාදීන් කිය කියා ඒ ඒ තැන්නි මුළු බැඳ බැඳ සිටිනා වූ ස්ත්‍රී පුරුෂයෝ මෙත්තෙක්යි පමණ නැත් කොච්චර අය අනුග්‍රහ කළාද කියලා බලන්න කොච්චර ලස්සනද කියලා බලන්න මේ ගමන අපට දකින්න ලැබුණා නම් මේ මිනිස්සු කොච්චර කරුණාවෙන් මේ කාන්තාවන්ගේ ගමනට අනුග්‍රහ කළාද බලන්න කෑම බීම හදලා පාර දෙපස තියලා ඒව පිළිගන්වලා ආරාමවලට වඩින්ට කියලා ඒ ඒවායේදී අවශ්‍ය පහසුකම් සපයලා අර පිපුරුණු ලේ බිබිලි දැකලා වේදනාවට පත් වෙලා බලන්න ඇත්තු ගෙනල්ලා ඇතුන් පිට නගින්න කියනවා අශ්වයෝ ගෙනල්ලා අශ්වයන් පිට නගින්න කියනවා විවිධාකාරේ වාහන ගෙනල්ලා ඒවායේහි නගින්න කියනවා පුදුම තරම් අනුග්‍රහ කළා මේ දෙපස සිටි ජනයා ඒ කල එක වාහනයකටවත් නොනැගි දුටු දුටුවන්ට පින්දිදි පතුල් රෙදව රෙදවා ධන අත් ඔබ ඔබා ඒ ඒ තන සතපි සතපි එක් 50 යොදුන් මග ගෙවා බලන්න 51 යොදුනක් විශාලා මහනුවර වැද බුදුන් වසන කූටාගාර ශාලාවේ දොරටියෙන් පිටත සවස් වේලේ මලානිකව ගිය රත් පියුම් කැලයක්සේ ලස්සන උපමාව මලානිකව ගිය රත් පියුම් කැලයක් රත් පියුම් වනය දැන් රතු පාට නෙළුම් මල් පිපිලා තියෙන වනය බලන්න මොනතරම් ආසද කැමතිද සිත් පිනායන సౌందర్య දර්ශනය දැන් මේ කාන්තාව පෙරදී එසේ නමුත් දැන් ඒ කාන්තාවන්ගේ ස්වභාවය අර පරවීගිය මැලවීගිය මලානිකවගිය රත්පියුම් වනයක් වගේයි ඒ කියන්නේ ඔවුන්ගේ විඩා ඔවුන් දැන් හොඳටම දහදිය වැටි
දූවිලි වැදි රන්වන් කතුන් දූවිලි වැදි ඒ වර්ණ වෙනස් වී දුර්වර්ණ වී හිස මුඩු කරගත් නිසාම ඔවුන්ගේ හිස්වල ඇස්වල හැම තැනකම දූවිලි වැදිලා දෙපාවල බිබිලි ඇවිල්ලා හන්දි ඉදිමිලා ඒ තත්වයට පත් වෙලා බලන්න භික්ෂුනි ශාසනය ලබා ගත්තේ කොච්චර අමාරුවෙන්ද කියලා ඒකයි මේ කතා කරුවා මේ තරම්ම මේ අවස්ථාව මෙලෙස ඉදිරිපත් කරන්නට කල්පනා කළේ එතකොට දැන් මේ විදියට ඇවිල්ලා විශාලා මහනුවර කූටාගාර ශාලාව අසල ඉඳගෙන බුදුරජාණන් වහන්සේට තමන් ආපු බව පණිවිඩ කරුවන් අතින් පිටක් කළ ඇරියා බුදුන් කරා ගොස් බුදුන්ගේ චුල්ලමාතාවෝ පැවිදි නොලද්දාහුල බුදුහු පැවිදි නොදුන්නාහුල සැලවගේ නම් බුදුන්ටත් නින්දා වෙයි මටත් නින්දා වෙයි බුදුන් නොදැක මෙතන සිට පැවිද ඉල්වා යවමි පැවිදි ලඳින්නම් ඇතුළට වැද බුදුන් දකිමි නොලදින්නම් බුදුන් නොදැක ආපස්සෙහිම යෙමි එසේ කල බුදුන්ටත් නින්දා නොවේ මටත් නින්දා නොවේ සිතා වෙහෙරට නොවැද දොරටුවෙන් පිටත සිටිතෑය ආන්න ප්‍රජාපති ගෞතමිය කොයිතරම් දුර දැක්මෙන් වැඩ කළාද කියලා ඇතුළට කෙලින්ම බුදුරජාණන් වහන්සේ ළඟටම ගිහිල්ලා පැවිද්ද ඉල්ලලා නොදුන්නත් ආපසු යන ගමනේදී අපමණ මිනිසුන් මේ කතුන්ට පැවිද්ද නොදුන්නායයි බුදුහාමුදුරන්ට නින්දා කරන්න පුළුවන් ඒ නින්දාව ඇති කර දෙන්නට ප්‍රජාපති ගෞතමිය යටි සිතකින්වත් කල්පනා කරේ නැහැ එනිසා පණිවුඩ කරුවන් යවා තමයි බුදුහාමුදුරන්ට මේ බව දැනුම් දෙන්නේ එතකොට බුදුරජාණන් වහන්සේ ප්‍රතික්ෂේප කළොත් බුදුහාමුදුර ළඟට නොගොසින් ප්‍රතික්ෂේප කළොත් අපි බුදුහාමුදුරන්ට නින්දාවක් වෙන එකක් නැහැ අපිට ආපසු යන්න පුළුවන් කියලා තමයි ඔවුන් කල්පනා කළේ ඊට පස්සේ ආනන්ද හාමුදුරුව තමා මේකට මැදිහත් කරුවා වෙන්නේ ඔබ දන්නවා ආනන්ද හාමුදුරුව වහාම මේ කාන්තාවන් පත් වෙලා හිටිය මලානික ශරීර ශෝක ඇස් කඳුළු පිරුණු දෙනෙත් මේ සියල්ල විමසනවා මේ කිමෙද්ද මා මැහැණියනි තෙල කෙසේ වූ වෙස්ද රජදූනි සාක්‍ය කුලයට පරිහානියෙක් වීද රාජ්‍යයෙන් නිරපූ කෙනෙක් ඇද්ද මේ කෙසේ වූ අසරණ ගමනෙක්ද මේසා කතරෙක කැඳවාගෙන ආවෝ කවුරුන්ද ඔය විදිහේ ප්‍රශ්න ගොඩක් ආනන්ද හාමුදුරුවෝ ඒ වෙලාවේ මේ අයගෙන් අහනවා ඊට පස්සේ ඒ අය ආනන්ද හාමුදුරුවන්ට ප්‍රජාපති ගෞතමිය කියනවා මපුතුණුවන් වහන්ස ඔබ වහන්සේගේ ශාක්‍ය කුලයටද පරිහානියෙක් නොවිය අප හැම නෙරපූ කෙනෙකුත් නැත මම පෙර තුන් වාරයකම මපුතුණුවන් වහන්සේ අතින් පැවිදි ඉල්වා නොලදින් දැන් මම්ම මහනවා උත් තවද පැවිදි නොලැබෙම්දෝ හෝයි යන සැකයෙන් ඇතුළටන වැද සිටීම එතකොට ප්‍රජාපති ගෞතමිය ආනන්ද හාමුදුරුවන්ට මේ සියලු කරුණු කාරණා ඉදිරිපත් කෙරුවාම ආනන්ද හාමුදුරුවනේ මේක මැදිහත් කරුවා වෙන්නේ ඔබ අපි හැමෝම දන්නවා ආනන්ද හාමුදුරුවෝ බුදුරජාණන් වහන්සේ ළඟට ගිහිල්ලා මේ කාරණාව බුදුරජාණන් වහන්සේ ඉදිරියට ඉදිරිපත් කරනවා එවේලෙහි ස්වාමි දරුවෝ එතෙපුල් අසා මතුවන දෙය තමන් වහන්සේ විශේෂයෙන්ම දන්නා හේයින් තවද ස්ථිර කරවනුම නිසා ආනන්දය ස්ත්‍රීන්ගේ පැවිදි වීමට උත්සාහ නොකරවයි වදාළසේක බුදුරජාණන් වහන්සේ නැවත ආනන්ද හාමුදුරුවෝ මේ අදහස ගෙනහිලා කිව්වහම නැවතත් කිව්වා කාන්තා පැවිද්දට උත්සාහ ගන්න එපා කියලා නැවත අනද මහතෙරුන් වහන්සේ ස්වාමීනි මහා ප්‍රජාපති ගෝතමී පැවිදි ලැබ්බ යුත්තාහුමය ආනන්ද හාමුදුරුවෝ බලන්න
ඒකට කරන බලපෑම කොයි තරම්ද බුදුහාමුදුරුවෝ දේශනා කෙරුවහම කාන්තා පැවිද්දට දැම්ම මහන්සි ගන්න එපා කියලා ආනන්ද හාමුදුරුවෝ පසෙක බලලා පැත්තකින් ඉඳන් ඒ බුද්ධ වචනය අනුමත කරලා මග හැරියේ නෑ මොකද ආනන්ද හාමුදුරුවෝ තමයි දැක්කේ මේ අය පත්වලා තිබිච්ච ස්වරූපය ඒ නිසා බුදුහාමුදුරන්ට කියන මහා ප්‍රජාපති ගෝතමිය පැවිද්ද ලැබිය යුතුමයි ඒ විදිහේ විශාල බලපෑමක් කරනවා ඊට පස්සේ මොකද කළේ නැවත බුදු එසේම ප්‍රතික්ෂේප කළා බුදුහාමුදුරෝ එසේම නැවතත් ප්‍රතික්ෂේප කළා ස්වාමීනි මහා ප්‍රජාපති ගෝතමී පැවිද්ද ලැබ යුත්තාමයි නැවත නැවතත් ඒ කාරණාව කියනවා ආනන්දය එසේ උත්සාහ නොකරවයි ප්‍රතික්ෂේප කළා ආනන්ද හාමුදුරන්ට නැවත නැවත බුදුහාමුදුරුවක් කියන්නේ මේ අදහස ප්‍රතික්ෂේප කරනවා ඒකට උත්සාහ ගන්න එපා කියනවා ආනන්ද හාමුදුරුවෝ මෙතනදී තමයි අපි විවිධ අවස්ථාවල ආනන්ද හිමියන්ගේ චරිතය ඔබට පැහැදිලි කරා විවිධ දේශනා අපි ඉදිරිපත් කරා ඇත්තටම ආනන්ද හාමුදුරුවෝ මේ ප්‍රශ්නයේදී හරිම සාධාරණව බුදුරජාණන් වහන්සේ වෙත අදහස් ඉදිරිපත් කළ ආකාරය මෙසේ සඳහන් වෙනවා ස්වාමීනි පැනයක් විචාරණු කැමැත්තෙමි බුදුහාමුදුර ළඟට ගිහිල්ලා කියනවා බුදුරජාණන් වහන්සේ මට ප්‍රශ්නයක් අහන්න ඕනි ඒවට මුල් වෙලාවෙම වර අරගෙන තියෙන බුදුරජාණන් වහන්සේට ආනන්ද හාමුදුරුවන්ගේ මේ බලපෑම ඉදිරියේ නිහඬ වෙන්න බෑ නිශ්ශබ්ද වෙන්න බෑ එසමට ප්‍රශ්නයක් අහන්න තියෙනවා කියලා කිව්වා ස්වාමි දරුවෝ තෙරුන් වහන්සේ නොපස්සු බැස කතා කරන ආකාරයෙන් සිතින් සමාධිය ඇතුව කැමැති පැනයක් විචාරව බුදුහාමුදුරුවෝ කිව්වා කැමැති ප්‍රශ්නයක් අහන්න ස්වාමීනි බුදු ශ්‍රී බුදුන්ගේ ශාසනයෙහි ඉඳින් පැවිදි ලදුවා හු ඌ නම් අධිගමයට භව්‍යෝද අභව්‍යෝද ආනන්ද හාමුදුරන්ගේ ප්‍රශ්නේ කාන්තාවන්ට මේ ශාසනයේ අධිගම ලැබිය හැකිද නොහැකිද ඒක තමයි පළවෙනි ප්‍රශ්නේ බුදුහාමුදුර මොකද කියන්නේ ඉස්ත්‍රී භව්‍ය ඔව් කාන්තාවට පුළුවන් වදාළ සේක එතකොට ආනන්ද හාමුදුරුව සිතින් කුල්මත්ව බුදුහාමුදුරුවන්ගෙන් ලැබුණු ඒ උත්තරයෙන් කුල්මත් වෙලා එසේ කල ස්වාමීනි ලෝත්‍රා බුදුන් ලෝකයේ උපදිනේ ස්ත්‍රී ලෝකයා හැර පුරුෂ ලෝකයාම සංසාර සාගරයෙන් ගොඩ නගන නිසාම හොඳ ප්‍රශ්නයක් අහනවා බුදුහාමුදුරන්ගෙන් කාන්තාව භව්‍යද ඔව් කාන්තාවට පුළුවන් අධිගම ලබන්න එහෙමනම් ආනන්ද හාමුදුරුවෝ බුදු කෙනෙක් ලෝ පහළ වෙන්නේ පිරිමි විතරක් නිවන් දක්වන්නද පිරිමින්ට විතරක් අධිගමය ඇති කරන්නද ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ තර්කේහි තවද ප්‍රිය ඇතිසේක් එසේ නැත ආනන්දය සර්වඥෝ උභය ලෝකයා නිසාම ඇති වූහ ඒ විදියට ආනන්ද හාමුදුරුවොත් බුදුරජාණන් වහන්සේ අතරෙත් මේ ඇතිවෙච්ච සංවාදය බොහෝම ලස්සනට වාර්තා කරන බුද්ධ පුත්‍ර හාමුදුරුවෝ අවසන ආනන්ද හාමුදුරුවන්ගේ මේ අනුදැනිමින් භික්ෂුණී ශාසනය අනුදැන වදාළ ආකාරය මේ ප්‍රතිපත්ති පූජා කතා පරිච්ඡේදයේහි අපූර්වට විස්තර කර තිබෙනවා. ඉතින් කාලය මෙතනින් නිමා වුණා. එතෙන් සිට ඊළඟ පියවර ඉදිරි දේශුමකදී ඔබට ඉදිරිපත් කරන්න තබමින් බුදු ගුණ ගීයක් අසන්නටයි දේශුම අවසන අපි ඔබට ඇරයුම් කරන්නේ. ජනප්‍රිය බුදු ගුණ ගීයක් ශාන්ත බුදු ගුණ ගීයක් W.A. අබේසිංහ සූරීන් ලියා අමරදේව යන් ගයන ඔහුගේම සංගීතයෙන් ඔහුම ගයන අඩවන් වූ දෙන්නෙතින් ගලනා මෙත් මුදිතා කරුණා දහරා හැමෝම අසා තිබෙන ලස්සන ගීතයක් ඉතාම ශාන්ත වූ ගීතයක් අසන්නට ඔබට ඇරයුම් කරමින් පුණ්‍යානුමෝදනාවට පිවිසෙනවා තිස්ස මහරාම අලුත් යොඩ අංක 186 ආ නිවසේහි වෙසෙන
පුෂ්පා රංජනී ආදරණීය මෑණියන්ගේ සැප්තැම්බර් මාස 10 වෙනි දිනට යෙදෙන 62 වෙනි ජන්මදිනයට එතුමියට නිදුක් නිරෝගී දීර්ඝායුෂ ප්‍රාර්ථනා කරමින් දියණිය රුවනි ඒ වගේම බෑනා නලින්ද සහ රසික පුතණුවනුයි අද දවසේ මේ දායකත්වය ලබන්නේ ඒ නිසා මේ ආදරණීය මෑණියන්ට පුෂ්පා රංජනී ආදරණීය මෑණියන්ට සුබ වාසනාවන්ත ජන්මදිනයක් වේවා බලාපොරොත්තු සියල්ල සඵල සමෘද්ධ වේවා ඒ වගේම යම් කිසි ජන්ම දෝෂ කර්ම දෝෂ ග්‍රහ දෝෂ වෙත්නම් ඒ සියල්ල නැති බංග වෙලා බොහෝම සතුටින් ආරක්ෂාවෙන් සුවපත් වාසය කරන්නට එතුමියට මේ පින් හේතු වාසනා වේවා සැප්තැම්බර් මාස 11 වන දින 21 වෙනි ජන්මදිනයේ සමරන චරණ සංදේශ පුතාට 21 වෙනි ජන්මදිනය විශේෂයෙන් වැදගත් යවණේක් බවට පාතබන චරණ සංදේශ පුතට මේ උතුම් ධර්මානිසංසය ආශිර්වාදයක් වේවා ඒ වගේම ඒ පුතු කරන කියන හැම කටයුත්තක්ම වාසනාවන්තව ලස්සනට සතුටින් සිදු කරගන්නට අද දවසේ මේ ධර්මානිසංසය හේතු වාසනා වේවා සයුරි සඳමන්ති වීරසිංහ දියණියට නිදුක් නිරෝගී දීර්ඝායුෂ වේවා සැප්තැම්බර් 18 වෙනි දිනේට 25 වෙනි ජන්මදිනය සමරන ආදරණීය සොහිරිය චතුරු විනිට නිදුක් නිරෝගී දීර්ඝායුෂ සැලසේවා අවුරුදු 68ක් ආයු වළඳා කොරෝනා රෝගය වැළඳී මැයි මාස 24 වන දින නොසිතූ ලෙස අපතරින් වෙන්නු රණහිපුර සහල් ව්‍යාපාරයේ නිර්මාතෘ පේදුරු රණහිපුර හේවගේ කුලතුංග පියාණන්ගේ මතු භවය සුගතිගාමීව ඊතාමතික් මන් භවයක උතුම් නිර්වාණ අවබෝධය සැලසේවායි ප්‍රාර්ථනා කරනවා විශේෂයෙන් කොරෝනා වසංගතයට යොමු වෙලයි මේ පියා මිය පරලෝසපත් වෙලා තියෙන්නේ පේදුරු රණහිපුර හේවගේ කුලතුංග එතුමානන්ට සාංසාරිකව මෙවැනි අකල උපද්‍රවවලට ලක් නොවි දීර්ඝාස ඇති භව සම්පත් සලසාගෙන නිවනින් සැනසෙන්නට මේ පින් හේතු වාසනා වේවා රෝගාතුරව සිටින ප්‍රේමාවති රාජපක්ෂ මෑණියන් ඇතුළු රාජපක්ෂ පවුලේ සියලු දෙනාටත් රාජසිංහ පවුලේ සියලු දෙනාටත් නිදුක් නිරෝගී දීර්ඝායුෂ ලැබේවා සනුක ලිතුක නෙතුමියන පුතුන් තිදෙනා ඇතුළු පිය පාර්ශ්වයේ සහ මව් පාර්ශ්වයේ සියලු නෑදෑයන්ටත් නිදුක් නිරෝගී දීර්ඝායුෂ ලැබේවා දේශකයන් වහන්සේ ඇතුළු මහා සංඝරත්නයටත් නිදුක් නිරෝගී දීර්ඝායුෂ සැලසේවා නමින් මියගිය සියලුම නෑදෑයන්ට මේ පින් හිමි වේවා කොරෝනා වසංගතයේ මෙලවින් තුරන් වී සකල ලෝකයේ සුවපත් වේවායි පතමින් තිස්ස මහරාමේ රුවිනි දියණිය සහ නලින්ද බෑනාත් රසික පුතාත් ප්‍රාර්ථනා කරනවා ඒ හැම දිනාටම සෙත් වේවා ආශිර්වාද වේවා නිදුක් නිරෝගී සුවය සැලසේවා චිරජීවනයේ වේවා බණ ඇසූ සියලුම දෙනාට සෙත් වේවා නිදුක් නිරෝගී භාවය ඇති වේවා චිරජීවනයේ වේවා වාසනාවන්තව දිවි ගෙවන්න ඔබ හැම දිනාටම මේ පින් සැලසේවා කෙලවර නිමනින් සනසෙන්නට මේ පුණ්‍ය මහිමය හේතු වාසනා වේවා ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු සාසනං චිරං රක්ඛන්තු දේශනං චිරං රක්ඛන්තු ත්වං